Hello, back again. Right. ඉතින් අපේ complete web development course එකේ සමහර videos අපේ කලින් miss වෙලා තිබුණා. Right. ඉතින් ඒකට හේතුව තමයි අපේ කලින් තිබ්බ Hackinglk කියලා channel එකක් මේ channel එක YouTube එකෙන් terminate වුණා. terminate වුණාට පස්සේ ඒකේ තිබ්බ videos අපි අලුත් channel එකකට ගෙනාවා. මෙහෙම ගෙද්දි සමහර videos මං ගාව backup එකේ තිබුණේ නැහැ. ඉතින් ඒ වගේ videos මෙතන complete web development course එකේ missing වෙලා තිබුණා. Right. ඉතින් ඒ වගේ video එකක් තමයි web development course එකේ තිබ්බ 43 වෙනි video එක. Right. ඉතින් ඔයාලා ගොඩක් තැන්වල කියලා තියෙනවා 43 වෙනි වීඩියෝ එක මිස් වෙලා තියෙනවා කියලා රයිට් ඉතින් අපි දැන් කතා කරේ VScode එක කොහොමද ඉන්ස්ටෝල් කරගන්නේ ඒ වගේම VScode එක කොහොමද වෙබ් ඩෙවලොප්මන්ට් වලට ගැලපෙන විදිහට කස්ටමයිසේෂන් කරගන්නේ කියන එක ගැන මේක ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් ඔයා වෙබ් ඩෙවලොප්මන්ට් කරනවා නම් මොකද අපේ කෝස් එක මුලින්ම ෆලෝ කරපු කෙනෙක් නම් අපේ ප්ලේලිස්ට් එකේ තියෙනවා රයිට් ඉතින් ඒක ෆලෝ කරපු කෙනෙක් නම් ඔයා දන්නවා මුලින්ම පාවිච්චි කරේ notepad++ එක රයිට් notepad++ එක පාවිච්චි කරන්න විශේෂ හේතුවක් තියෙනවා ඒ තමයි ඔයාලට මෙතන ලොකු ඩිෆරන්ස් එකක් බලා ගන්න පුළුවන් VS Code එකේ notepad++ එකේ. හැබැයි මෙතන අපි notepad++ එකේ කරන කෝඩ් එක ගොඩක් ක්ලියර්. අපි ඉගෙන ගන්න දේවල් අපිට ඔලුවට එනවා නිකම්ම කිසිම ප්‍රශ්නයක් නැතුව. හැබැයි අපි VS Code එකේ මේ කෝඩින් ටික කරන බේසික් ටික VS Code එකෙන් කරන එතන කම්ප්ලෙක්ස් ඉන්ටර්ෆේස් එකක් තියෙන්නේ. ඔයාගේ ඔලුවට අලුත් දේවල් ගොඩක් තියෙනවා වලට දකින්න. එතකොට ඔයාගේ ඔලුවට අර මැසේජ් එක යන්නේ නැහැ හරියට. ඉතින් ඒ හින්දා තමයි මම මුලින්ම notepad++ එක පාවිච්චි කරේ. මොකද එතනදී ඔයාලට සම්පූර්ණ ફોකස් එක තියෙනවා ඔයාගේ කෝඩ් එක ගැන විතරයි. right. දැන් ඔයා මේකේ බේසික් ටික කම්ප්ලීට් කරලා තියෙන හින්දා අපි කතා කරමු කොහොමද වෙබ් ඩෙවලොප්මන්ට් වලට දාලා මේ VS Code එක ඩවුන්ලෝඩ් කරගෙන ඉන්ස්ටෝල් කරගන්න කියන එක ගැන. ඒ වගේම මේක ඉන්ටර්ෆේස් එක ගැන කතා කරමු. අවසානට මේක කොහොමද කස්ටමයිසේෂන් කරගන්න කියන එක ගැනත් කතා කරමු. මොකද වෙබ් ඩෙවලොප්මන්ට් කරද්දී මේක ගොඩක් වැදගත් වෙනවා. right. ඉතින් VS Code කියන්නේ open source software එකක්. ඒ වගේම මේක අපි code editing වලට පාවිච්චි කරන්නේ web development විතරක් නෙමෙයි. ඔයාලට Python එහෙම නැත්නම් C++ මේ වගේ ඕනෙම code එකක් write කරන්න මේ VS Code එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ලෝකේ තියෙන most popular code editor එක තමයි මේ VS Code කියලා කියන්නේ. right. ඉතින් මේක Windows Mac OS එක වගේම Linux පාදකරගත මෙහිම පදිතල වලටත් තියෙනවා. ඉතින් මම මෙතන VS Code කියලා type කරගන්න Google එකේ right මෙතන අපි කෙලින්ම download කියන section එකට යමු. මෙතන ගියට පස්සේ ඔයාලට ඕන කරන version එක ලේසියෙන්ම download කරගන්න පුළුවන්. right. ඉතින් මගේ 64 bit version එක මම download කරගන්නවා. right මම keep කියලා දෙනවා. right megabyte 83ක් වගේ තියෙන්නේ. සමහරවිට මේක ඔයා download කරගද්දි latest version එකක් තියෙන megabyte 90ක් 95ක් වගේ වෙන්න පුළුවන්. right. අපි මේක download වුණාට පස්සේ මේක installation එක කරගෙන කොහොමද ඊළඟ step ටික කරන්න කියන එක ගැන කතා කරමු. right. අපේ VS Code download වුණාට පස්සේ අපිට සාමාන්‍ය software එකක් install කරගෙන ගිහින් තමයි මේක කරගන්න තියෙන්නේ. විශේෂ දෙයක් නැහැ. ඉතින් ඒ හින්දා මම මේ steps ටික ටිකක් speed එකේ කරගෙන යනවා. right. මෙතන තියෙන හැම එකම ටික් එකක් දාගන්න. මොකද ඔයාලට පස්සේ errors එන එක ගොඩක් අඩු කරගන්න පුළුවන්. right. අපි install කරගමු. ඉතින් VS Code එක පාවිච්චි කරන්න තවත් හේතුවක් තමයි මේකට ලොකු community support එකක් තියෙනවා. right. ඒ කියන්නේ අපිට මොකක් හරි issue එකක් ආවොත් ඒක විසඳ ගන්න forum වල ගොඩක් වෙලාවට ඒ ගැන කතා කරලා තියෙනවා. ඒ වගේම මේකට extensions සෑහෙන ප්‍රමාණයක් තියෙනවා. ඔයා මොන programming language එකෙන් coding කරත් ඒකට උදව් වෙන extensions සෑහෙන තියෙනවා. ඉතින් අපි ඒ ගැනත් ඉස්සරහට කතා කරමු. මොන වගේ දේවල්ද අපිට web development වලට දාලා add කරගන්න පුළුවන් කියන එක ගැන. right. ඉතින් අපේ VS Code එක install කරගත්තට පස්සේ අපිට මේ වගේ interface එකක් තමයි තියෙන්නේ. සමහර විට ඔයාලට මෙතන welcome screen එකක් පෙන්වන්න පුළුවන්. එහෙම නැත්නම් opening setup එක පෙන්වන්න පුළුවන්. ඉතින් ඒ වගේ දෙයක් පෙන්වුවොත් එතනින් exit වෙන්න. මොකද අපිට ඕන කරන ටික අපි manually හදාගමු. මුලින්ම මේක opening setup එකේ මේ දේවල් ටික කරන්න ඕනේ නැහැ. right. දැන් මේක කොහොමද interface එක තියෙන්නේ කියලා බලමු. මුලින්ම තියෙන අපිට මෙතන explore කියන section එක. මේ explore කියන section එකේ තමයි අපිට ඕන කරන project file folders හැම open කරගන්නේ. right. ඊට පස්සේ මෙතන තියෙනවා search කියන section එක. මෙතනින් කරන්න අපේ project file එකේ තියෙන මොකක් හරි command එකක් අපිට හොයාගන්න ඕන නම් එහෙම නැත්නම් ඒකේ තියෙන දේක් replace කරන්න ඕන නම් මෙන්න මේ වගේ දේවල් මේ search කියන තැනින් අපිට කරගන්න පුළුවන්. ඒ වගේම මෙතන තියෙනවා අපේ source control එක එහෙම නැත්නම් git integrator එක තියෙනවා. ඉතින් git ගැන අපි වෙනම කතා කරමු. git එක කියන්නේ ඔයාලට programming වලදී අනිවාර්යයෙන්ම ඕන වෙන platform එකක්. මේක ගැන අපි වෙනම කතා කරමු. දැනට ඒ ගැන වැඩි හිතන්න යන්න එපා. දන්නේ නැත්තම්. right. ඒ වගේ අපි code එකක් ලිව්වට පස්සේ මේ code එක debug කරගන්න ඕනේ. කියන්නේ ඒක වැරදි තියෙනවා ඒවා fix කරගන්න ඕනේ. ඒ වගේම මේ code එක run කරලා බලන්න ඕනේ. ඉතින් ඒව කරන්න අපිට run and debug section එක තියෙනවා. ඊට පල්ලෙහෙන් අපිට තියෙනවා ගොඩක් වැදගත් වෙන extension section එක. right. ඉතින් මෙතන popular extension තියෙනවා. ඒ වගේම අපි install කරපු extension මොනවද කියලා බලා ගන්න පුළුවන්. මේ විදිහට අපි install කරපු extension මුකුත් නැහැ. ඉතින් අපි ඕන දේවල් ටික ඉස්සරහට install කරගමු. right. ඊට පස්සේ අපිට මෙතන පල්ලෙහස් manage කියන බටන් එක තියෙනවා. සාමාන්‍ය settings වලට පාවිච්චි කරනවා වගේ බටන් එකක් තියෙනවා. ඉතින් manage section එකට ගියට පස්සේ මෙතනින් අපිට බලන්න පුළුවන්
setting section එකේ වගේම keyboard shortcut section එකට යන්න පුළුවන්. ඉතින් මම මුලින්ම keyboard shortcut section එකට යන්න. මෙතන shortcut සෑහෙන ප්‍රමාණයක් තියෙනවා right. මේ ඔක්කොම මතක තියාගන්න ඕනේ නැහැ. හැබැයි ඔයා මේකත් එක්ක ඉස්සරහට වැඩ කරගෙන යද්දි පුළුවන් තරම් shortcut ප්‍රමාණයක් මතක තියාගන්න බලන්න. මොකද ඔයා coding කරද්දි coding වල expert කෙනෙක් වෙද්දි කොයි වෙලාවකත් mouse එක පැත්තට අත ගෙනියන්න යන්න එපා. ඔයාගේ අත් දෙකම හැමතිස්සෙම keyboard එකේ තියාගන්න. ඒක අපිට ගොඩක් lazy coding කරද්දි වගේම අපිට speed coding කරගෙන යන්න පුළුවන්. ඒකට අනිවාර්යයෙන්ම මේ shortcut ටික වැදගත් වෙනවා. right. ඊට පස්සේ මම ආපස්සට මෙතනට ඇවිල්ලා මෙතන යන්න පුළුවන් අපිට command palette එකට control shift p shortcut එක command palette එකට ගියාට පස්සේ මෙතනින් අපිට ඕනම කරන දැන් මේ settings වලට දාලා දෙයක් එහෙම නැත්නම් plugin එකට extension එකට දාලා දෙයක් ඔය කියන ඕනම දෙයක් මෙතනින් search කරන්න පුළුවන්. ඉතින් ඒකෙන් අපි ඉස්සරහට වැඩ කරගෙන යද්දි මේ command palette එක කොහොමද පාවිච්චි වෙන්නේ කියන එක ගැන ඔයාලට පැහැදිලි වෙයි. right. ඊට පස්සේ අපි මේ interface එක අපිට ගැළපෙන විදිහට හදාගන්න එපා. ඉතින් ඒකට අපිට color themes ගණනාවක් මෙතන තියෙනවා. මේකේ default න color themes තියෙනවා. ඒ වගේම අපිට p-team මීට වඩා ලස්සන color themes දාගන්න පුළුවන්. right. ඉතින් arrow keys පාවිච්චි කරලා ඔයාලට මෙතනින් පල්ලෙහාට ගිහිල්ලා ගැළපෙන color theme එක select කරගන්න පුළුවන්. right. ඉතින් light එක නම් මම කැමති නම් මම කොහොමද dark theme එක මෙතන select කරගන්නම්. okay. ඉතින් ඔයාලට මේ විදිහට ඔයාලට match වෙන color theme එක select කරගන්න පුළුවන්. right. අපි normal default එකටම යමු. right. ඊට පස්සේ අපිට දැන් පහලින් බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා status bar එක. මේ status bar එකේ තියෙන අපි ඉන්න code line එක මොකක්ද අපි පාවිච්චි කරන මේ programming language එක මොකද්ද මෙන්න මේ වගේ විස්තර මෙතන පල්ලෙහා තියෙන මේ status bar එකෙන් බලා ගන්න පුළුවන්. right. ඒක තමයි normal අපිට interface එක ගැන කතා කරන්න තියෙන්නේ මේකේ. ඊට පස්සේ බලමු මේකේ settings ටික කොහොමද change කරගන්න කියලා අපිට ඕන විදිහට. right. ඉතින් මම මෙතන manage section එකට යනවා. ගිහිල්ලා මෙතන settings වලට යනවා. right. settings වලට ගියාම අපිට මුලින්ම මෙතනින් font size එක control කරන්න පුළුවන්. මම සාමාන්‍යයෙන් recommend කරන font size එක 16 18 වගේ යන්න කියලා පොඩ්ඩක් අපිට lazy අතර coding කරද්දී. ඉතින් මම ඊට වඩා පොඩ්ඩක් මෙතන ලොකු font size එකක් දාගන්න. මොකද ඔයාලත් එක්ක මේ videos record කරද්දී ඔයාලට පැහැදිලිව මේක පේන්න ඕන හින්දා මම 20 වගේ font size එකක් දාගන්නවා. ඔයාලට ඕන නම් මේක 18 16 වල තියාගන්න පුළුවන්. right. ඊට පස්සේ tab size එක අපිට වෙනස් කරගන්න පුළුවන්. tab size එක මම prefer කරන්නේ number 2. මොකද tab size එක 4 කන් ටිකක් වැඩි අගයක් වගේ දැනෙනවා. එහෙනම් මම number 2 තමයි සාමාන්‍යයෙන් tab size එකට දාලා තියාගන්නේ. right. ඊට පස්සේ අපිට මෙන්න මෙතනින් search කරලා ගන්න පුළුවන් මේ settings වල අපිට මොන වගේ දේවල්ද ඕන කියන එක. right. ඉතින් මම මෙන්න මේ විදිහට search කරනවා bracket කියන එක. right. මෙන්න මෙතන තියෙන bracket pairs කියන එක. මේ bracket pairs කියන එකේ මෙතන උඩින් තියෙන bracket pair colorization කියලා මෙන්න මේක ටික් එකක් දාගන්න. මොකද අපිට ගොඩක් ලේසියෙන් උතර bracket ටික අඳුර ගන්න පුළුවන්. ඒ වගේ මෙන්න මේ දෙකටම මම true කියලා දාගන්නවා. bracket pairs guide එකටයි මෙතන තියෙනවා bracket pair horizontal කියන එකටයි දෙකටම true කියලා දාගන්නවා. right. ඊට පස්සේ අපිට සමහර වෙලාවට ටිකක් දිග code ලියද්දි මේ code එක මේ කෙරවල ඉඳන් අනිත් කෙරවලට යනකම් යනවා. එතකොට අපිට ටිකක් code එක කියවන්න අමාරුයි. ඒ හින්දා මම ඒකත් adjust කරගන්න word wrap කියන එක මෙතන search කරගන්නවා. right. ඔයත් මේ changes ටික කරගන්න. ඔයාලට ගොඩක් ලේසි සෙට වැඩ කරන්න යද්දි right. word wrap කියලා තියෙනවා. word wrap කියන එක මම මෙතනින් on කරගන්නවා. right. මේ settings ටික හදාගත්තට පස්සේ අපිට extension section එකට යන්න පුළුවන්. මොකද මෙච්චරලක් අපි මේ code ටික පෙන්වන්න basic settings ටික තමයි හදාගත්තේ. right. දැන් අපි extension section එකට. right. මෙතනට ගිහිල්ලා අපිට වැදගත් වෙන extension මෙතනින් download කරගෙන install කරගත්ත හැකි. ඉතින් ඒ වගේ අපිට වැඩියෙන්ම වැදගත් වෙන web developer කෙනෙක්ට අනිවාර්යයෙන්ම ඕන extension එක තමයි live server කියන extension එක. right. ඉතින් මේක මේ වෙද්දි 28 million downloads තියෙනවා. මෙතනදී වෙන්නේ අපි මොකක් හරි coding එකක් කරගෙන යන ගමන් මෙතන example එකේ තියෙන විදිහට අපි මොකක් හරි coding එකක් කරගෙන යන ගමන් මේ පැත්තේ කරන code එක ඒ ගාම මෙතන preview කරලා පෙන්නන. අපි මේක refresh කර කර බලන්න ඕනේ නැහැ. ඔයාලට මතක ඇති. අපි යන notepad++ එකේ coding එකක් කරලා ඒක change එකක් කරලා පස්සේ අපසර refresh කරලා බලන්න ඕනේ. right. මෙතන හැම refresh කිරීම අවස්ථාවක් නැහැ. අපි code එක කරන ගමන් එහා පැත්තේ අපිට live preview එක පෙන්නනවා. right. එහෙනම් අපි මේ live server කියන එක install කරගමු. right. මෙතන install කියන බටන් එක click කරලා lazy install කරගන්න පුළුවන්. right. බලමු මේක install වුණාට පස්සේ right. ඊට පස්සේ තවත් වැදගත් වෙන එකක් තියෙනවා. මෙන්න මෙතන තියෙන pretty කියලා ඔයාලට මෙතනින් search කරලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් popular list එකේ කොහොමද මේ pretty කියන එක තියෙනවා. මෙතනදී වෙන්නේ අපි ඔහේ type කරලා යන code එක ලස්සනට පිළිවෙලට හදාලා දෙනවා මේ pretty කියන එකෙන්. right. ඉතින් මෙතන example ටිකුත් මේ පල්ලෙන් දාලා තියෙනවා. ඉතින් අපි ඒක සාමාන්‍ය විදිහටම install කරගමු. ඊට පස්සේ අපිට ගොඩක් වැදගත් වෙන තමයි auto rename කියන එක. ඒ කියන්නේ අපි එක තැනක මොකක් හරි එකක් වෙනස් කරොත් ඒ වගේම අනිත් තැන් වලත් මේක rename වෙලා කිසිම ප්‍රශ්න නැතුව එකිනෙකට sync වීමක් සිද්ධ වෙනවා. ඒ හින්දා අපි auto rename කියන එකත් මෙතනට දාගමු. ඒකත් ගොඩක් popular extension එකක්.
මිලියන 11ක් ඉන්ස්ටොලේෂන් තියෙනවා. ඒ වගේම අපිට මේ VS Code එකේ පෙන්න ප්‍රොජෙක්ට් ෆයිල් වලට අයිකන් ටිකක් දාගෙන පිළිවෙලට මැනේජ් කරගන්න පුළුවන් නම් ගොඩක් ලේසි. ඉතින් ඒ හින්දා අපි මේ විෂුවල් පර්ෆෝමන්ස් ටික වැඩි කරගන්නත් VS Code icon කියලා එක්ස්ටෙන්ෂන් එකක් තියෙනවා. අපි ඒකත් දාගමු. right VS Code icons කියලා තියෙනවා. මෙන්න මේක දාගමු. okay right මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මේ example එකේ තියෙන මෙතන දාලා මෙන්න මේ වගේ normal තියෙන එකට colorful folders ටයක් icon ටයක් අපිට දාගන්න පුළුවන් මේ VS Code icon කියන extension එක හරහා. right ඊට පස්සේ මම අපසර මෙතන click කරලා right අපි එමු මේක අයින් කරගමු. අපි මෙතන මේ installation section එකට ගියාට පස්සේ මෙන්න මේ හැම එකටම ගිහින් බලන්න මේවා සමහර ඒවා active කරන්න වෙලා තියෙනවා නම් මෙතනින් ගා වෙනම active කරගන්න. මෙතන දැන් auto active වෙලා තියෙන හින්දා ප්‍රශ්නයක් නැහැ. මේ වෙලාවත් ඔයාගේ සමහර plugin මෙහෙම දාගත්තේ extension active වෙලා නැත්නම් මෙතනට වෙලාවට වෙනම active කරගන්න පුළුවන් ඒවා. right දැන් අපි බලමු කොහොමද අපි project folder එකක් වගේම project file ටික import කරගන්න කියලා VS Code එකට. එහෙම නැත්නම් අලුතින් කොහොමද project file ටිකක් create කරන්න කියන එක ගැන. right ඉතින් මම මුලින්ම මෙතනට ගිහිල්ලා අලුතින් folder එකක් හදා ගන්නවා. right මම දෙනවා new folder කියලා folder එකක් හදා ගන්නවා. මෙතන දෙනවා code hero කියලා type කරගන්නවා. right code hero කියලා folder එක හදාගත්ත පස්සේ මේ folder එක ඇතුලේ තමයි අපි මෙතනින් පස්සේ කරන code හැම එකක්ම store කරලා තියාගන්නේ. මෙහෙම right click කරලා මෙතන තියෙනවා open with code කියලා තියෙනවා. VS Code එකෙන් තමයි open කරගන්න තියෙන්නේ. right open with code කියලා දුන්නාම මෙතන VS Code එකෙන් මේක open වෙනවා. right ඊට පස්සේ මෙතන අපිට trust කරන්න කියලා දෙන්න පුළුවන්. මොකද මේක පිටේ ඉඳන් folder එකක් open කරන්න. ඒ හින්දා අපිට මෙතන trust කියන එක select කරගත්තා පස්සේ මේ folder එක කිසිම ප්‍රශ්න නැතුව මෙතනින් අපිට open කරගන්න පුළුවන්. දැන් මෙතන code hero කියන එක වෙනම open වෙලා තියෙන්නේ. right ඉතින් ඒ විදිහට open කරන එක ක්‍රමයක්. ඒ වගේම අපිට පුළුවන් මෙතන තියෙන මේ folder icon එක click කරලා අලුතින් folder එකක් මේක ඇතුළේ create කරන්න. මම මෙතන දානවා Hackinglk videos කියලා දාගන්නවා. දාලා මේ folder එක create කරගන්නවා. මේ folder එක මෙතන create කරද්දී ඒක ඒ විදිහටම අපේ normal folder එක ඇතුළේ create වෙලා තියෙනවා. right ඊට පස්සේ මෙන්න මේ Hackinglk videos කියන folder එක ඇතුළේ අපේ web development වලට ඕන කරන අපිට file ටික හදා ගන්න පුළුවන්. project file ටික. ඉතින් මෙන්න මේ icon එක press කරලා අපිට මෙතන දාගන්න පුළුවන් index.html කියලා අපේ html file එක හදා ගන්න පුළුවන්. right ඊට පස්සේ තව අපිට ඕන නම් CSS එක වගේම JavaScript file ඕන වෙනවා. ඉතින් ඒක create කරද්දී අපිට ඕන නම් පුළුවන් මෙන්න මෙහෙම click කරලා මෙතන මම දෙනවා right අපි මෙහෙම දෙමු. CSS කියලා අපි මෙහෙම type කරගන්නවා. ඊට පස්සේ slash එකක් දාලා style.css කියලා හදා ගන්නවා. මෙහෙම හදද්දි වෙන්නේ CSS කියන folder එක ඇතුලේ style.css කියලා වෙනම file එක create කරගන්නවා CSS වලට අදාළව. right දැන් බලන්න මෙතන CSS කියන folder එක තියෙනවා. ඒක ඇතුලේ style.css කියන file එක create වෙලා තියෙනවා. ගොඩක් ලේසි. ඉතින් ඒ විදිහට මම පුළුවන් මෙතන ගිහිල්ලා හදා ගන්න. මම මෙතන දාගන්නවා js කියලා දාගන්නවා. ඊට පස්සේ මම මෙතන දාගන්නවා app.js කියලා JavaScript වලට අදාළ file එකක් හදා ගන්නවා. right දැන් මේක මේ විදිහට මම මෙතන open කරලා බලපුවාම කිසිම ප්‍රශ්නයක් නැහැ. Hackinglk videos කියන folder එක ඇතුලේ අපිට මෙතන පිළිවෙලට බලා ගන්න පුළුවන් index.html කියන JavaScript වලට දාලා folder එක තියෙනවා. ඒ වගේම CSS වලට දාලා folder එක තියෙනවා. ඉතින් ගොඩක් ලේසි අපිට organizing කරගෙන මේවා පිළිවෙලට වැඩ කරගෙන යද්දි. right ඊට පස්සේ මම මෙතන index.html කියන මේ file එක කරනවා. මේකට ආවට පස්සේ අපිට පුළුවන් මෙතන කෙලින්ම template එක import කරගන්න. ඒ කියන්නේ HTML වලට දාලා template එක import කරගන්න පුළුවන්. මේකට අපි කියන්නේ emit එක කියලා. ඉතින් emit එකෙන් අපිට සෑහෙන වැඩ ගොඩක් කරන්න පුළුවන්. ඒ වගේම සෑහෙන speed අපිට වැඩ කරගන්න පුළුවන්. ඉතින් ඒ ගැන මම වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා. මේ වීඩියෝ එක බලද්දී අපි ඒ ගැන වීඩියෝ එකක් කරලා තිබුණා. උඩින් notification එකේ එතනින් ඔයාලට ඒක බලන්න පුළුවන්. right ඉතින් මම මේ විදිහට හර්ෂාද ලකුණු මෙතන press කරගන්නවා. හර්ෂාද ලකුණු දාගත්තට පස්සේ මෙතනින් අපිට emit abbreviation කියලා එනවා. ඒක මම click කරලා පස්සේ මෙතන අපිට HTML වලට දාලා template එක ලස්සනට display කරලා පෙන්නනවා. right ඒ වගේම මේ emit එක අපිට තවත් coding කරන්න සෑහෙන ලේසි. දැන් අපි මෙතන division එකක් open කරා කියලා. උතන division එක auto මෙතනින් close වෙනවා. ඒ වගේම හිතන්න මේ division එක යටතේ අපිට list එකක් add කරගන්න ඕනේ. right මම මේක add කරගන්න unordered list එකක් ඕනේ. මේ unordered list එක ඇතුලේ වෙනම list item හතරක් දා ගන්න ඕනේ. right මම ඒක type කරනවා ul කියලා type කරගන්නවා unordered list කියන්න. ඊට පස්සේ smaller than icon එක දාගෙන මම මෙතන type කරගන්නවා list කියලා දාගෙන ඒක ගුණ කරගන්නවා හතරකින්.
right මේ වගේ පොඩි කම්බිනේෂන් එකක් දීලා මට පුළුවන් මෙහෙම unordered list 4ක් හදා ගන්න පුළුවන් right ගොඩක් ලේසි මේකෙන් කෝඩින් කරන එක right ඊට පස්සේ හිතන්න දැන් මෙතන මෙහෙම unordered list එකක් හදාගත්තා අපිට මේකේ class එකක් දා ගන්න ඕනේ right මම මෙතන මේ division එකේ පල්ලෙහාට ඇවිල්ලා වෙනම division එක දා ගන්න ඕනේ මට class එකක් right මම මෙහෙ dot tab press කරලා මම මෙහෙන් දා ගන්නවා new class කියලා දා ගන්නවා දාලා මම enter කරලා පස්සේ බලන්න division එකක් හැදිලා division එක ඇතුළේ new class එක assign වෙලා තියෙනවා කිසිම ප්‍රශ්නයක් නැහැ ඒ වගේම හිතන්න අපිට ID එකක් දා ගන්න ඕන කියලා input එකක් ඇතුළේ මම මෙහෙන් කරන්නේ input කියලා type කරනවා right ඊට පස්සේ මම මෙතනට දෙනවා අපි hashtag එකේ දාලා ID එකක් දෙමු මම දෙනවා ID 001 කියලා දෙනවා ඒ වගේම මම class එක දෙනවා මම class එක විදිහට දෙන්නම් check class කියලා දෙනවා right මෙහෙම විදිහට enter කරාම බලන්න input value එක ඇතුළේ type එක text කියලා තියෙනවා ඒ වගේම ID එකේ තියෙනවා ID 001 කියලා ඒ වගේම class එකේ තියෙනවා check class කියලා වෙනම හැදලා තියෙනවා සෑහෙන lazy code කරන එක මේ emit කියන එකෙන් ඉතින් අනිවාර්යයෙන්ම අපි අර emit වලට අදාළ වෙනම කරලා තියෙන වීඩියෝ එකක් බලන්න මොකද එතන සෑහෙන දේවල් කතා කරන්න තියෙනවා මේ සම්බන්ධයෙන් ඉතින් අපි මේ වීඩියෝ එක කතා කරන්න අපි VScode එක ගන්න. එහෙනම් VScode එකේ ඊතුරු දේවල් ටික අපි කතා කරගෙන යමු. right ඒ වගේම දැන් ඔයා හිතන්න මෙතන ඔයාලට මෙහෙම කෝඩින් කරගෙන යද්දි මේ පැත්තේ මෙහෙම සයිඩ් බාර් එකක් තියෙන ටිකක් කරදරයි. ඔයාලට ඒක අයින් කරගන්න ඕන නම් control එකත් එක්ක B press කරන්න මෙහෙම press කරපු ගමන් ඒක hide වෙලා යනවා. ඒ වගේම ඔයාලට අපසරම් මෙන්න මේ දේවල් ගන්න ඕන නම් මේවටත් වෙනම shortcut තියෙනවා. ඔයාලට මෙතන control එකත් එක්ක F press කරලා මෙහෙම search එක open කරගන්න පුළුවන්. ඊට පස්සේ control එකත් එක්ක X press කරලා මෙතන extension menu එකට යන්න පුළුවන්. ඒ වගේ control එකත් එක්ක D press කරලා මෙතන debug menu එකට යන්න පුළුවන්. ඉතින් මේවට දාලා shortcut එක මෙතන mention කරලා තියෙනවා. අපි cursor එක ගෙනිච්චට පස්සේ. right ඒ වගේම දැන් ඔයාලට හිතන්න මෙන්න මෙතන ඉඳන් ඔයාලට මෙතන තමයි කර්සර් එක තියෙන්නේ. ඔයාලට මෙතන ඉඳන් මෙන්න මේ හැම එකක්ම එකපාර සිලෙක්ට් කරලා වෙනස් කරගන්න ඕනේ. right? එහෙම නෝට කරන්න තියෙන්නේ control D press කරන පළවෙනි මේ list එක සිලෙක්ට් කරනවා. දෙවෙනි පාර control D සිලෙක්ට් කරනවා. කර්සර් දෙකක් එනවා. තුන්වෙනි පාර හතරවෙනි පාර පස්වෙනි පාර හයවෙනි පාර මේ විදිහට ඔයාලට ඕනේ place ටික සිලෙක්ට් කරගෙන කියන්නේ එකම item එකේ තියෙන place 3-4ක් එකපාර සිලෙක්ට් කරගෙන මේ හැම එකක්ම එකපාරින් වෙනස් කරලා දාන්න පුළුවන්. right මම මෙතන දානවා expand කියලා දා ගන්නවා. okay අපි ඒක වෙනස් කරගමු අපසර. මේක අයින් කරලා ඔයාලට මෙතනින් දා ගන්න පුළුවන් expand කියලා දා ගන්න පුළුවන්. බලන්න කිසිම ප්‍රශ්නයක් නැහැ. මෙතන අපි සිලෙක්ට් කරගත්ත ටික එකපාරින්ම අපිට වෙනස් කරගන්න පුළුවන්. right ඊට පස්සේ හිතන්න ඔයාලට මෙතනයි මේ හතරටම ඔයාලට එකපාර item එක මොකරි include කරගන්න ඕනේ. එතකොට කරන්න තියෙන්නේ alt එක press කරගෙන මෙතන press කරලා මෙතන අදාළ place ටික press කරලා item numbers කියලා type කරලා තියෙනවා. එතකොට කිසිම ප්‍රශ්නයක් නැහැ. අපි අර select කරගත්ත places වලට එකපාරම අපේ option හතරම place වෙනවා. right ඒ වගේම හිතන්න මේ list කියලා තියෙන කොටට මෙතනින් උඩට ගෙනියන්න ඕනේ කියලා. ඔයාලා සාමාන්‍ය දෙයක් කරනවා මේ cut කරලා මෙතනින් cut එකක් ගන්න ඕනේ. මෙහෙම cut එකක් කරගෙන අප මෙතනට ගිහලා මේක paste කරගන්න ඕනේ. ඉතින් මේකෙදි මෙහෙම VS Code එක කරන්න ඕනේ නැහැ. ඔයා alt එක press කරගෙන මේක arrow keys වලින් උඩට පල්ලෙහාට ගෙනියන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැහැ. right මේ විදිහට arrow keys වලින් ඔයාලට alt එක press කරගෙන මේක ගෙනියන්න පුළුවන්. ඒ වගේම ඔයා සාමාන්‍ය විදිහට මෙතනින් cursor එක ගෙනියද්දී arrow key වලින් එක character එක තමයි යන්නේ. right එහෙම නැතුව ඔයා මේ control එකත් එක්ක press කරගෙන මේ විදිහට arrow keys press කරද්දී මේක වචනෙන් පැන යන්නේ ගොඩක් ලේසියෙන් ඔය කර්සර් එක මූව් කරන්න පුළුවන්. right ඉතින් මේ වගේ සෑහෙන ලේසියෙන් අපිට කෝඩින් කරගන්න පුළුවන් VS Code එක පාවිච්චි කරලා. ඉතින් තවත් කතා කරන්න දේවල් ගොඩක් තියෙනවා මේ VS Code ගැන. අපි ඒ ගැන වැඩ කරගෙන යන ගමන් කතා කරමු. ඒ වගේම අර emit ගැන වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න. මොකද ගොඩක් වැදගත් වෙනවා ආට ස්පීඩ් කෝඩින් කරගෙන යද්දී. right එහෙනම් අපේ complete web development course එකේ ඊතුරු වීඩියෝස් ටිකත් එක්ක අපි කතා කරගෙන යමු.